ආයුබෝවන් අපේ ගවේෂිකාව YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මෙන්න මේ පින්තූරේ දැක්ක ගමන් ඔයාලට මොකද්ද මතක් වෙන්නේ? මේ පින්තූරේ පහුගිය දවස්වල සමාජ මාධ්‍ය ජාලාවල ගොඩක් පැතිරුණා. ඒ වගේම මේ පින්තූරය විදේශ රටවල විදේශ ජාතිකයන්ගේ ගොඩක් කැමරා කාචවලටත් හසු වුණ පින්තූරයක්. මේ තියෙන්නේ ලංකාවේ ලස්සනම මිදුල තියෙන ගෙදර. ඉතින් මේ ගෙදර තියෙන්නේ හලාවත ඉරණවිල ප්‍රදේශයේ. මේ ගෙදර මිදුල මේ විදිහට මෙච්චර ලස්සනට තියාගෙන ඉන්නේ මෙන්න මේ වියපත් කාන්තාව. ඉතින් ඇය නමින් මේරි ආච්චි. පහුගිය කාලවකවානුවේදී මේ ගෙදර සමාජ මාධ්‍ය ජාලා තුළ ගොඩක් ප්‍රසිද්ධියට පත් වුණා. ඉතින් බොහෝ සංචාරක පිරිස් මේ ගෙදර මිදුල බලන්නම මේ ස්ථානයට පැමිණියා. ඉතින් අවාසනාවන්ත විදිහට මේ ගෙදර මිදුල මෙච්චර ලස්සනට තියාගෙන හිටපු මේරි ආච්චි මේ වන විට අපි අතරින් සමු අරගෙන තියෙනවා. නැවත මේ මිදුල මේ විදිහට දකින්න හම්බෙයිද කියන්න අපි දන්නේ නෑ. ඔබට නිවන් සුව.